Travel with Sarah. ශිල්පියා එක්ක කතා කරන්නත් අද ට්‍රැවල් විත් සාරා සෝදානම්. ඉතින්
මේ කුණු අලියව නිර්මාණය කරලා තියෙන්නේ අති විශාල ප්ලාස්ටික් ප්‍රමාණයක එකතුවකින්. ඉතින් විවිධ වර්ගයේ ප්ලාස්ටික් බෝතල් එතකොට සෙල්ලම් බඩු මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. සාමාන්‍යයෙන් අපි මුහුදු වෙරළට පුංචි දරුවෙක් එක්කෙන්නේ සෙල්ලම් බඩුත් අරගෙන සෙල්ලම් කරන්නේ. හැබැයි යනකොට එක බඩුවක් හරි අපි ඒ ප්ලාස්ටික් එක කෑල්ලක් හරි මේ පරිසරයට අතහැරලා යනවා නම් ඒ විදිහට අපි කරන එක හරියට. එහෙම ප්ලාස්ටික් දාන්න ඔබට අයිතියක් තියෙනවද? प्लास्टिक वलिम हेदुनु गोडाक देवाल मे परिसरय तुल एकतु वेन मेहेम एकतुनु देवाल एकतु करला मासयक सतियक दवसक दवस पहक समहर विट इटत वडा पोडी कालयक एतुलत मेहेम इन्नकोट अपिट ए वगे गोडाक देवाल अपे एस्वलट पेनवा एहेम देवाल कालयक तिस्से एकतु करला तमाई मे कुणालियव निर्माणे करला तियेन कोच्चर देवाल तियेनवा මේක දැක්කම නම් හිතෙන්නේ මේ පරිසරයට මේ කුණු මුදා හරින අයට මේකෙන් සංග්‍රහ කරන්න ඕනි කියලා හිතලා. එතෙන් ඇතරම අපිට එහෙම කරන්න බෑ. අපේ හිතට අපි කතා කරොත් අපි අපිටම මේක තේරුම් කරලා දොන්නොත් අපේ පවුලේ ආදරණීයන්ට මේ දේවල් වල ඵල විපාක අපි අවබෝධ කරලා දොන්නොත් අපිට පුළුවන් වෙයි මේ ගැටලුව අවම කරන්න. මේ උවදුරෙන් මේ ප්ලාස්ටික් කියන අලියනේ වෙයි මේ ප්ලාස්ටික් කියන දුෂ්ටයගෙන් අපේ සුන්දර පරිසරය මුදවා ගන්න. හිතන්න ඔබ පටන් ගන්න ඔබේ ගෙදරින්. Travel with Sara. අලුත් කලාවක් සොයාගත්තම දියුණු වෙන්න ඕනෑ නං. හැබැයි මේ කලාව හොයාගත්ත මෙන්න මේ පුද්ගලයා මේ කලාව හොයාගෙන තියෙන්නේ එයාගේ දියුණුවට වඩා හෙට දවසේ අනාගතේ බාරගෙන ඉන්න මෙන්න මේ වගේ ආදරණීය දුවා දරුවන්ගේ හෙට දවස වෙනුවෙන්. ඒ වගේම තමයි ඒ අයගේ අනාගතේ වෙනුවෙන්. ලලිත් සේනානායක. අයිබෝන්. අයිබෝන්. අද ට්‍රැවලිත් සාරා බොහොම අපූර්ව අත්දැකීමක් ඔබ වෙත අරගෙන එන්න අපි ඇවිල්ලා ඉන්නේ උස් වැටකියාවට. ඉතින් ट्रवल उत्सारा उस वेटकियाव मे ट्रवल के आराधना करें अन्न ए निशा मई ඉතින් මට කියන්නක මේ කුණු අලියා ඩර්ටි එලිෆන්ට් කොතනින්ද පටන් ගත්තේ? ඔව් මේක මේ ඇත්තටම මේ උස්සරේ ගියව කියන්නේ මේ අපි ජීවත් වෙන ප්‍රදේශය ආසන්නමයි. ඉතින් අපි කුංචි කාලේ එනකොට මේකේ සංචාරකයෝ පිරිච්ච ලස්සන මූදු වෙරළක් තිබ්බේ. ඉතින් දැන් අද වෙනකොට ඒක විනාශ වෙලා සංචාරකියොත් නැහැ ප්ලාස්ටික් සහ අපද්‍රව්‍ය වලින් විතරයි පිරීලා තියෙන්නේ. ඉතින් අපිට හිතුණා මේක සුද්ධ කරලා ළමයින් අතරට මේ පණිවිඩය යවන්න ඕනේ කියන එක. ඉතින් මොකද වැඩිහිටියන්ට කොච්චර කිව්වත් ඒගොල්ලන්ට අමතක වෙනවා. අපි හිතන්නේ ඉදිරි පරපුරවත් මේක මේ පාලනයක් කරගනී කියන එක. ඒ කියන්නේ ඒ නිසා තමයි මේ නිර්මාණය වෙන්නේ. මේ අලියව නිර්මාණය කරන්න හේතුවෙන් පොඩි දරුවන්ට විශේෂයෙන් පොඩි දරුවෝ අලියන්ට ආස නිසාද?
අනිවාර්යෙන් මොකද නැත්නම් මෙයාද කිව්වා ලේක හදන්න කියලා මේගොල්ලෝ කතා වුණා අපි මොකද්ද හදන්න කියන එක ඊට පස්සෙ තමයි අපි ඇතෙක් නිර්මාණය කරන්න හිතුවේ ගොඩබිම ඉන්න ශීරපාය සත්තුන්ගේ විශාලම සත්වයා ඇතා ඉතින් අපි හිතුවා මේ ළමයින් අතර ජනප්‍රියයි ඇතා ඉතින් අනිත් එක වෙරළට ගොඩ ඇතෙක් ගොඩ බැස්සුවාම එතකොට තවත් වෙනසක් තියෙනවා ඒ නිසා තමයි අපි මේක නිර්මාණය කරේ හොඳයි ඉතින් මේ වෙරළට ගොඩ බැහැපු විශාල හස්තිය තමයි මේ ඉන්නේ හැබැයි මේ සාමාන්‍ය හස්තියක් නෙවෙයි ප්ලාස්ටික් එහෙම නැත්තම් කුණු ඇතෙක් තමයි මේ ඉන්නේ ඉතින් හිතන්නකෝ ඇතෙක් බරට රත්තරන් ගැන අපි අහලා තියෙනවා ඇතෙක් බරට කුණු ගැන ඔබ අහලා තියෙනවද හැබැයි ඒ කුණු කොහෙන්වත් ආපුව නෙවෙයි වෙරළෙම එකතු කරගත්ත කුණු තමයි මෙතන තියෙන්නේ වෙරළට කොහෙන්ද එන්නේ අපේ ගංගා ආශ්‍රිතව විසිකරන අපද්‍රව්‍ය වලින් මෙතන තියෙන මොය කැලණි ගඟයි හැමිල්ටන් ඇලයි එකතු වෙන තැන එතන මොය තියෙන මොයෙන් නිතරම වෙන දෙයක් තමයි ප්ලාස්ටික් විශාල ප්‍රමාණයක් දිනපතා වෙරළට ගසාගෙන යනවා එතකොට මේ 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 ප්‍රදේශයේ මේ විශේෂයෙන්ම මේ උසට කියව ප්‍රදේශයේ විශේෂ වෙනවා මුතුරාජවෙල ඔව් මුතුරාජවෙල ආසන්නයි ඔව් ඇත්තටම ඉතාම වටිනා ප්‍රදේශයක් අභාග්‍යයට කවුරුත් මේ ගැන යොමු වෙන්නේ නැහැ මේ මේක ආරක්ෂා කරන්න ඉතින් අපි යොමු වෙමු අපි එකතු වෙමු අපිට පුළුවන් මොන හරි දෙයක් කරන්න ආදරෙන් ආරාධනා කරන ඔබට එකතු වෙන්න අපිත් එක්ක අපි ලෑස්ති ඔබ වගේම මේ වගේ පරිසරයට ආදරය කරන මේ වගේ ආදරණීයයන් එක්ක එකතු වෙලා මේ වගේ ආදරණීය දුව පුතාලගේ ජීවිතය වෙනුවෙන් එයාගේ අනාගතය වෙනුවෙන් ශ්‍රී ලාංකීය අපේ රටේ අනාගතය වෙනුවෙන් වෙනසක් කරන්න